චූටි පුතා, ඉතින් අපි අද ලස්සනට චිත්‍රයක් පාට කරමු නේද? එතකොට චූටි පුතාට පුළුවනි මගේ බණ්ඩියෙන් එළියට ආවට පස්සෙත් මේ විදිහට ලස්සන චිත්‍ර පාට කරන්න. හරි, ඔන්න මේ චිත්‍ර තියෙනවා ෆ්ලවර්ස් නේ. අපි ෆ්ලවර්ස් පාට කරමු පර්පල් කලර් වලින්. ඔන්න මං පාට කරනවා. ඉතින් මගේ ආදරණීය බණ්ඩි අම්මලාටත් පුළුවන් මෙන්න මේ විදිහට අපේ බණ්ඩියේ ඉන්න පුංචි පැටියත් එක්ක කතා කරන ගමන් මේ වගේ අපේ මනස සැහැල්ලු කරන ලස්සන ක්‍රියාකාරකම් කරන්න. අපිට පුළුවන් අපේ පුංචි පැටියත් එක්ක එකතු වෙලා මෙන්න මේ වගේ ලස්සන චිත්‍ර පාට කරන්න, ලස්සන චිත්‍ර අඳින්න. ඉතින් ඒකෙන් එයාගේ බුද්ධි වර්ධනය හොඳට සංවර්ධනය වෙනවා. ඒ වගේම තමයි එයා බණ්ඩියෙන් එළියට ආවට පස්සේ එයා පෙර පාසල් යන කාලය වෙනකොට එයා ඉතාමත් නිර්මාණශීලීව ඒ වගේම ගොඩාක් පිරිසිදුව වැඩ කරන්නත් පුරුදු වෙනවා අපේ හුරුවත් එක්ක. ඉතින් මං නම් මගේ බණ්ඩියේ ඉන්න පුංචි පැටියත් එක්ක මෙන්න මේ විදිහට ලස්සනම ලස්සන චිත්‍රයක් පාට කරා. ඉතින් මේක එක දවසකට සීමා කරන්න එපා. ගර්භණී කාලය තුලම මේ වගේ ක්‍රියාකාරකම් කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. මොකද කිව්වොත් ඒකෙන් අපේ මනස සැහැල්ලු වෙනවා. අපේ මනස සැහැල්ලු වෙනවා කියන්නේ අපේ බණ්ඩියේ ඉන්න චූටි පැටියටත් ඒක ගොඩාක් හොඳ දෙයක්. ඒ වගේම තමයි මේ විදිහට චිත්‍ර අඳිනකොට මේ වගේ රූප පාට කරනකොට ලස්සන වර්ණ භාවිත කරන්න. ඒ කියන්නේ අපේ ඇහැට වගේම අපේ හිතට සතුට ගෙන දෙන ලස්සන වර්ණ භාවිත කරලා මේ විදිහේ චිත්‍ර පාට කරන්න පුරුදු වෙන්න. ඒ වගේම ඒ චිත්‍ර පාට කරන ගමන් අපේ බණ්ඩියේ ඉන්න පුංචි පැටියට ඒ පාට ගැන ඒ රූපේ තියෙන දේවල් ගැනත් පොඩ්ඩක් කියලා දෙන්න. එයා අහගෙන ඉන්නේ. ඉතින් මට තාම මේ චිත්‍රය ඔක්කොම නම් පාට කරන්න බැරි වුණා. හැබැයි මගේ ආදරණීය බණ්ඩි අම්මලා නම් මේ විදිහේ චිත්‍ර ලස්සනට පාට කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්..